ஆதரி நம் ரக்கினவா மங் பனவகினம் யன்னி துரட்ட யன்னி ஐயோயா වසර දෙකක් එකතු වී තිබුණත් අහිංසා තාමත් සුරාජ් ගැනම සිහින දකිමින් පසු වෙනවා. සඳමාලියාට ලැබෙන්න හිටපු දරුවා බිහි කරලා තිබුණත් සුධර්මාගේ අභාවය නිසා සුරාජ්ගේ ගෙදර හැම දෙයකටම උදව්වක් දෙනවා. දේව්ගේ පැමිණීමෙන් අහිංසා සතුටටපත් වුණත් ඔහු යලිත් විදේශගත වීමට නියමිත බවක් කියනවා. ඒ අතර යන එන මං නැති වෙහිටි රයිනි කඩවසම් තරුණයෙකු සමග එකතු වෙනවා. සැබවින් මේ කවුරුන්ද? කුමක් සඳහා විය හැකිද? ආස්මාලිගා අද එතැන් සිට මට මේ වෙලාවෙ ඉන්න ලොකුම හතුරා. මහාම අමුතු මිනිස්සෙක් ඇලෙක්ස්. ශරීරයක් ගේම් තිබ්බේ එරික් එක විතරමයි. රවි ටෝන කළා තිබුණේ මේ ටෙක්ස්ටයිල් ඉන්ඩස්ට්‍රි එකේ මුල් පුටුවට යන්නනේ. ඒ පුටුවේ ඒ දවස්වල හිටියේ එරික්. අදටත් ඉන්නේ එරික්. මායි රවි මේ හැමදේම කරේ එරික්ව පුටුවෙන් බිමට ඇදලා දාන තමයි. හැබැයි දැන් බිමට වැටලා දඟලන්න ඔය දැන්. එහෙම? පොරුවර කෑ ගහව එකලා දේවල් වෙන්නේ නැහැ රයි. ඔව්. අපිට වැරදුනා. එරික්ට වාසි විතර මුළු ගේම් එකම යාගේ පැත්තට හැරුණා. මොන විදියකින් හරි එරික්ව මර්ඩර් එකට පටලවන්නම ඕනේ ඇලෙක්ස්. ඒ විදිහට විතර අපිට මේ ගේම් එකෙන් ගොඩ යන්න පුළුවන්. අනික මේ අහිංස වෙරික්කෙන් ඈඩ් කරන්න පුළුවන්. ඕ අහිංස. අස්සන ඇස් දෙක. ඔව්. ඔය ලස්සන්ට හැම කොල්ලෙක්ම වශී වෙනවා. හරි. ඕන තරම් කරලා මට පිස්සු වැඩම. අමුතු විදිහට හිතන චරිතයක්. එයා පනෑරලා ලව් කරන අර අර පිස්සු ත්‍රීවිල් කාරෙක්ට. ත්‍රීවිල් කාරෙක්ට? ඔව්. ඇයි? ඒ විස්තරේ රවි කිව්වේ නෑ? අහිංස ගොඩක් අවංකයි. හැබැයි ටිකක් මෝඩයි. ඒ වගේම ලස්සනයි. නේද? ඔය ලස්සන්ට තමයි රවිත් රැවටුනේ. රවි මේ මුළු ගේම් එකම වරද්ද ගත්තේ ඔය කෙල්ලට ලව් කරන්න ගිහිල්ලා තමයි. හැබැයි ඔන්න ඇලෙක්ස් මට නම් හිතෙන්නේ ඔය රවිට වල ටිකක් ඇඩ්වාන්ස් කියලා. අප්පලෝ කැඳ එකක් දෙන්නකෝ. පවන්ද ගුඩ් මෝර්නින්. කැඳ බොන්ඩෝ. මොකද කැඳ එකක් බිව්වම යෝධ බල යෝධ ශක්තිය.
දැන් බලන්න ඉස්සර රජ කාලේ ඔය ගල් කණු මිටි බැඳලා යෝධය මෙහෙම කර තියාගෙන ගියේ කැඳවි කැඳ ශක්තිය හා හොඳයි නේ කැඳ මම කොල කැඳ එකක් දැම්ම මිස්ටර් කුමාරට ගොටු කොල කැඳ එකක් දෙන්න ඒ මොකටද මට ගොටු කොල කැඳ එන්නේ ඇයි මිස්ටර් කුමාර ගොටුකොල වල තියෙන ගුණය දන්නේ මතක ශක්තිය වර්ධනය කරන මොළයේ වර්ධනය කරන කල්පනා ශක්තිය වැඩි කරන ඇස් පෙනීම දියුණු කරන කෙස් වැවෙනවා කිරිදන මවුරුන්ටත් හොඳයි ඒක නම් ඔයාට අවශ්‍ය වෙන්නේ නැහැ ඔයා බැඳලත් නැහැ නේද නංගේ මුගේ ඔළුව හොඳ නැහැ ඇවිල්ලා මූට මේ ඔය කියන ප්‍රශ්න එකක්වත් මට නැහැනේ ඔන්නේ කලවම් කැඳ දාන්න මං ගිහලා කලවම් දෙන්න කොහොමත් කලවම් ගතියක් තියෙන මොකද්ද කියන් ඇවිල්ලා ඔබ ඔතන නටන නාටකම බොරුවට ඔෆිස් යනවාගේ ඇවිල්ලා නම් කිත්තේ උද්ගාන වෙන මේ ගැලට ලැජ්ජ නැහැ මිස්ටර් කුමාර ඒකට කියන්නේ මාකටින් ඔයාලා මාකටින් දන්නේ නැහැ දැන් මම මෙහෙම කිට් එක ගහලා මෙතන බැස්සම වටපිටාවේ බලන් ඉන්න අය බලනකොට ෂා ලොකු ලොක්කොත් ඇවිල්ලා කැඳබනු එහෙනම් අනිවාර්යෙන් බඩු හොඳ ඇති ඒක තමයි මාකටින් මම මේ මිනිහට කොච්චරවත් කට කැඩෙනකම් කියනවා කුමාරයි කොහෙ අහනවද ඒ දස දහස් වාරය සමාවෙන්න මම මේ හදන්නේ ඔයාට උදව් කරන්නනේ මට මගේ පාඩුවේ මේ බිස්නස් එක කරන්න දීලා තමුන් තමුන්ගේ පාඩුවේ වැඩක් කරගෙන ඉන්නවකෝ දැන් මෙතනට එනවන් ඇවිල්ලා ඔයගේ මාකටින් කැලි නෑ ඇවිල්ලා තිරනාද බොයි ටයි දාගෙන ඇවිල්ලා ඔය කරන ඒවා ගිලා 5 ස්ටාර් හෝටල් වල කරපන් ඇවිල්ලා කාට කියන්නද කුමාරයියේ මං කට කැඩෙනකම් කියනවා මේ මිනිහට. මිස්ටර් කුමාර මෙතනට හැමදාම ඇවිල්ලා හකුරු කෑල්ලක් කාලා කැඳ ටිකක් බීලා යන කිසි ගැටලුවක් නැහැ. මගේ නෝනාගේ ඔළුව කාලා කැඳ බොන්න නම් එපා. හරිනේ. ඉතින් කුමාරයයි වැරද්දක් කිව්වේ නෑනේ ඔය. මමයි වාගේ නීත්‍යානුකූල සැමියා. නෑනගේ මූට දෙයක් කියලා ආ මෙතන බොරුවට නියන් ටයි ගාගෙන මෙතන හිටියයි කියලා මෙතන බොරු මාකටින් කතා ඇවිල්ලා ඕවා වැඩක් නැහැ ආ අර ත්‍රිවිල් එක දිවුවා නම් ඇවිල්ලා අඩු ගන්න හයරක් දියන් කියක් කර ඔයත් ආදායමක් ගන්න ඇවිල්ලා මෙයත් වෙනම ආදායමක් ගන්න එහෙමනේ බොරුවනේ තියන්නේ ඇවිල්ලා ඇවිල්ලා ඔයා ඇඳුම ගලවල අර හයරක් දුවන් ගින් ඇවිල්ලා මිස්ටර් කුමාර් තරුණ කාලේද එහෙම කළේ මොකද ඇවිල්ලා ඇඳුම ගලවල හයර දිව්වේ හොඳට ආවද හයර කියලා හරියන්නේ ගොටුකොල කැඳ බොන්න ඕනේ ඇත්තටම නංගි කවුරුත් නෙමෙයි නංගි ගොඩක් බොන්න ඕනේ. ඇයි? උදේ වාරේ ඥාන වර්ධනයක් තිබ්බනම් මොවගේ එක බඳින්නේ ඒකයි මං කිව්වේ. මම කෝල් එකක් කරගෙන උන්කට දාලා දියා. හොයි. එල. වටින් ගොඩින් කතා කරලා සල්ලි නොදීයයි. ගණන් කරලා සල්ලි ගන්න. වටේටම පොළු. හසේ තනමු අහස් ද්‍රවිඩ කතා කරලා කියන්නේ ඒ කිව්වේ දැන් රයිනි මාව ආදරෙන් සාදරෙන් පිළිගත්ත කියලාද කියන්නේ ඔව් ඉතින් මම එහෙම නෙවුනේ නේ ඉතින් මම ස්කොප් කරන්නේ ඔයාලි පිස්සුදානේ
මිස් මේක මේ පොඩක් බලලා අසන්න දාල් දෙන්න. කොහොමද ඔහම ගහක් ගලක් වගේ ඉන්නේ අවුරුදු ගානක් තිස්සේ. අම්මා තාත්තට පින් සිද්ධ වෙලා තමයි මිස්. මොකක්? නෑ මං කිව්වේ මේ එහෙම හයියට හිටින්නේ අම්මා තාත්තා හින්දා තමයි කියලා. එහෙම දෙයක් ගැනනේ මේ මොඩියෝ කිව්වේ. එහෙනම් මිස්. මේ ඇත්ත කියනකො. ඇත්තටම මාව දැනෙන්නේ නැද්ද? නැත්තම් දැනෙන්නේ නැහැ වගේ බොරු කරනවද? මිස් මං කවදාවත් මිස්ට බොරුවක් කරලා නැහැ මිස්. මමට ආදරේ නැද්ද? මොකක්ද මගේ තියෙන අඩුව? මං කවදාවත් මිස්ට ආදරේ නැහැ කියලා නැහැ නේ. ආදරේ කියන්නේ මිස් නීති ඉස්සරහ පිට කොලේක අත්සන් කරලා ඒක ගෙදර අරන් ගිහලා තියාගන්න දෙයක් නෙමෙයි. ආදරේ කියන්නේ ලෝකෙටම කෑ ගගා කීකී ප්‍රදර්ශනය කරන දෙයක් උත් නෙමෙයි නේ මිස්. මම මිස්ට ආදරේ. මං එක කියන්න කිසිම තැනක බය නැහැ. අයියේ අබේ මිස් මිස් රවිසගේ බිරිඳ කියන එකත් මට අමතක නැහැ. ලිසි මොයි ජීවත් වෙන්නේ මේ ලෝකෙ මිස්. නැතුව සුරංගනා ලෝකෙක නෙමෙයි. මිස්ටර් කේ තේරුම් අරගන්න පුළුවන් නම් අපිට අපේ ජීවිත ගෙනියන එක ඉතා ලේසි. අහස් මාලිකා ඔමගෙන් පලි ගන්නවා නේද? අනේ නෑ මිස්. කවදාවත් නෑ. එහෙනම් ඇයි මාව දුරින් තියලා සඳමාලිය ලං කරගන්න? එහෙම දෙයක් නෑ මිස්. එම් කිසිම දෙයක් නෑ. සඳමාලිය වලට ගෙදර එන්න එහෙනම්. මගේ අම්මා නැති වෙච්ච දවසේ නම් සඳමාලිය මිස් අපේ ගෙදර යනවා නේ. එයාගේ දරුවෝ ඔයාගේ කියලා තැන තැන කියලා තියෙනවා. ඒකව දන්නවද? මංගෝ ඇච්චරි දන්නේ නැහැ මිස්. එහෙම හිතන්න තෝ බෑනේ අයියේ. ඔය සඳමාලිට කියන්නුක එහෙම කියන්න එපා කියලා. ඒක ඔයාටත් හොඳ නැහැ මටත් හොඳ නැහැ. මිස්ටර් මං ඔයාගෙන දන්නවා. ඒ වුණාට සඳමාලිව ගෙදරගෙන ගන්න එපායි. මම මේ දේවල් කියන්නේ ඔයාගෙම හොඳට. පයන්න මිස්. පල්ලේ වැඩ වගේ තියෙනවා. දෙනි මෙවන් හැඟුමක් හද පුරා Mm-hmm.
පුරා අලුත් හැඟුමක් ඔයාගේ වගේ කරගන්න. දැන් අප මේ ගේම් එක කොහෙන්ද පටන් ගන්න රයි? මගෙන් දහන්නේ. වැලි දාන්න. මේ වෙලාව නම් මට කරන්න කිසිම දෙයක් ඉතුරුලා නෑ ඇලෙක්ස්. පොලිසියට ඉදිරිපත් වුණාට පස්සේ මිනි මරුන් නඩුව දැන් උසාවි ඇහෙනවා. ඔය වෙලාවේ තීන්දුව දෙන්න. රවිව අවතරලා නෑ. ඒ නිසා රවිව සැක කරන්න බෑ. මම සැක කරන්නේ නෑ ඇලෙක්ස්. දන්නේ නැද්ද ඉතින් පොඩ්ඩක් ප්‍රශ්න ඇති වුණාම ඉතින්. අනික මේ එරික් ඔට්ටුවේවි හිටිය අර මේ වීඩියෝ එක හින්දානේ. ඒ ෆෝන් එක අයිති මිනිහා දැන් අතුරුදහන් වෙලා තියෙන හින්දා තමයි මට මෙහෙම හරි පොඩි chance එකක් ඇති උනේ. ඉතින් මේ ලොකුම උදව්ව මට කරේ රවි කෙනෙක් මන් දන්නවා ඇලෙක්ස්. ඇත්තටම සුජාතා මරුවේ රයිනිද? නෑ මම නෙවෙයි. ඔයා මේ ලුංගස් සරෙන් දීතාගෙන අහන දෙයක් නෙවෙයි. මම රවීට උදව් කරා. එච්චරයි මන් දන්නේ. ආදම මේ රවීත් එක්ක කතා කරගත්ත ටිකත් එක්ක මොකක් හරි ගැට ගහගෙන ඇතිනේ. කොහෙන්ද පටන් ගන්නේ මොනවද කරන්නේ කියලා? ඒක තමයි. මේ ගේම් එක අපි පටන් ගන්න ඕනේ හොඳම තැන. එතකොට තමයි අපිට හොඳ ස්කෝර් එකකට යන්න පුළුවන්. මම අතෝර කොහමද දැන් මේ සුරාජ් ගැන විස්තර කරන්න. සුරාජ්? ක්‍රීගල් කාර්ය. මොකද ඌගෙන දැනගන්න ඕන. හැම දෙයක්ම. මට මේ සිද්ධ වෙන හැම දෙයක්ම දැනගන්න ඕන. ඊට ඉස්සෙල්ලා අපි පොඩ්ඩක් රිලැක්ස් වෙලා වයින් ඇක්සෙප්ට් කරන ගම නිදහසට ගලක් පාගරම. ඔයා හෙට උදේම නුවර බ්‍රාන්ච් එකට යන්න ඕන. මට නිවාඩුවක් ඕන. නිවාඩුව? මෙතනින් එහාට මම වැඩ කරන්නේ මට ඕන විදියට රයින්.